පොදු ජනතා සේවයට කැප වූ ජන නායකයෙකුගේ 42 දවසක සේවය සපුරාලන මේ මොහොත ඔහුගේ දවස පමණක් නොව පොදු ජනතාවගේ දවස වශයෙන් නම් කිරීම කවර වරදෙක්ද දෙවසරක් ජනතා සේවයට ඇප කැප වූ මේ ජනනායකයාගේ ක්‍රියාමාර්ගයන්ට ජනතාව දැක්වූ ප්‍රතිචාරයේ තුලින් එතුමෝ තවත් පියවරක් ඉදිරියට තබමින් පොදු ජනතා සේවයට කැපවීම විධායක ජනාධිපති පදවියට පත්වීමෙන් පරිපූර්ණ වූයේ 1989 ජනවාරි මාස 2 වෙනිදා ජනතාව ඉදිරියේ දුන් ප්‍රතිඥාවෙනි ජනාධිපති පද ප්‍රාප්තියෙන් අනතුරුව වසරක් පාසා මහා සංඝරත්නයේ ආශිර්වාදය ලබා ජනතා සේවයට ඇති ඇප කැපවීම සිහිපත් කිරීම එතුමාගේ වැදගත් කාර්යවියක් බවට පත්ව ඇත මේ ජනාධිපති පද ප්‍රාප්තියෙන් දවසරක් පිරුණු අවස්ථාවයි ගමන් මගට පදනම වැටුනේ 1939 වර්ෂයේදීය. ඒ සුචරිත ගමන් මාවතයි. කොළඹ කිසිල්වත්තේ තනු කුඩා දරුමඩුවක වරප්‍රසාද නොලත් පරපුරකට නොමිලි අධ්‍යාපනයක් ලබා දීමට රැස් වූ 5 දෙනෙක් කතිකා කරගත්. සුචරිත ව්‍යාපාරී නම ඉක්මනින්ම හැමතැනම පතල විය. ශිෂ්‍යයන්ගෙන් ගොඩනැගිල්ල පිරී ඉතිරෙන්නට පටන් ගත්තේය. තම පියාණන්ට අයිති රික්ෂෝ ගාල වෙත රාත්‍රී පාඨශාලාව ගෙන යන සිද්ධ වූයේ සිසුන් පිරිස අධික වීම නිසාය. මේ ව්‍යාපාරයේ ආරම්භ කළ අවධියේදී හික්මීමක් නොමැති පුද්ගලයන්ගෙන් නොයෙකුත් අතවර තාඩන පීඩන ලක්වද ව්‍යාපාරයේ දිනෙන් දින ජනාධාරයට ලක්විය. සුචරිත ව්‍යාපාරයේ මෙසේ ඉදිරිපත් වූයේ ජනතාවට තදින් දැනෙන්නට පටන්ගෙන තිබුණු යම් යම් අඩුපාඩු සම්පූර්ණ කිරීමටය. සුචරිත ව්‍යාපාරයේ ක්‍රියාකාරීත්වය පදනම් කොටගෙන තිබුණේ ශ්‍රී ලංකාවේ ප්‍රජා සංවර්ධන කටයුතුවල ප්‍රමුඛ පුරෝගාමීන් වූ පූජ්‍ය කලුකොන්දයාවේ නාහිමි, පූජ්‍ය බදුරලියේ ජිනාරාම නාහිමි, පූජ්‍ය හීනේටෙන ධම්මාලෝක මාහිමි වැනි සම්භාවනීය සමාජ සේවීන් විසින් සකසා නිර්දේශ කරන ලද ආත්මෝපකාරයේ සහ සුවසක්තිය කෙරේ විශ්වාසය තැබීම යන ප්‍රතිපත්තිය මතය. ප්‍රේමදාස මහතාට මේ සියලු දෙනාගෙන්ම දිරිගැන්වීමත් මාර්ගෝපදේශකත්වයක් ලැබිනි.
තම පියාගෙන් සහ මවගෙන්ද පොහොසත් අසල්වැසියන්ගෙන් ලැබුණු සහයෝගය ඔහුට මහත් ධෛර්යයක් විය. EW අධිකාරම් ශ්‍රීමත් DB ජයතිලක SWRD බණ්ඩාරනායක ආදී මහතුන්ගේ නියෝජනය වුණු එවකට පැන නැගීමෙන් තිබුණු රටේ බුද්ධිමය හා දේශපාලන නායකත්වයේ තම ව්‍යාපාරයට සපුරා අනුකූලත්වයේ දැක්වීම ඔහුට මහත් ධෛර්යයක් විය. ලංකා කම්කරු ව්‍යාපාරයේ ආධිකාර්තෘ වූ පුරෝගාමී කම්කරු නායක ඒ ගුණසිංහ මහතාගේ මෙහෙයුම යටතේ දේශපාලන හා කම්කරු කටයුතු වලට සම්බන්ධ වූ ප්‍රේමදාස මහතා 1950 දී කොළඹ මහ නගර සභාවේ සන්ත බස්තේ මසුන නියෝජනය කරමින් නාගරික මන්ත්‍රීවරයෙකු ලෙස පේරී පත්විය. වර්ෂයේ කොළඹ නියෝජ්‍ය නගරාධිපති තනතුරට පත් එතුමා 1956 එක්සත් ජාතික පක්ෂයට බැඳී ලංකා සමසමාජ පක්ෂයේ ආචාර්ය එන්.එම්. පෙරේරා මහතා සමග රුවන්වැල්ල ඇසුරට තරග කෙළේය. එක්සජ්ජාතික පක්ෂය ලැබූ අන්ත පරාජයෙන් පසුව පක්ෂය යළි ප්‍රතිසංවිධානය කිරීමේ කටයුත්තට අතගැසූ කීප දෙනාගෙන් කෙනෙකි ප්‍රේමදාස මහතා. 1960 ඩල්ලි සේනානායක මැතිතුමාගේ රජයේ මැදකොළඹ මැතිවරණ කොට්ටාසේ තුන්වන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා වශයෙන් එතුමා ජයග්‍රහණයක් ලැබුවේය. මැදකොළඹ දෙවෙනි මන්ත්‍රීවරයා ලෙසද පළාත් පාලන නියෝජ්‍ය ඇමතිවරයා ලෙසද ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායකවරයා ලෙසද පළාත් පාලන ඇමතිවරයා ලෙසද පසුව පත්වීම් ලැබූ ප්‍රේමදාස මහතා 1976 වර්ෂයේදී එක්සත් ජාතික පක්ෂයේ නියෝජ්‍ය නායකයා ලෙස පත්විය. ඉන් අනතුරුව 1977 මැතිවරණයෙන් මැදකොළඹ පළමුවන මන්ත්‍රීවරයා ලෙස පත් වූ එතුමෝ පළාත් පාලන නිවාස හා ඉදිකිරීම් අමාත්‍යාංශයේ බාරව කටයුතු කළේය. 1978 වර්ෂයේදී ජේ.ආර්. ජයවර්ධන මහතා විධායක ජනාධිපති පත්වයට පත්වීමෙන් අනතුරුව රණසිංහ ප්‍රේමදාස මැතිතුමා අග්‍රාමාත්‍යවරයා වශයෙන් තෝරාපත් කරගන්නා ලදී. ග්‍රාමාත්‍ය පදවියේ පීඨ කාලයේදී එතුමා ලංකා අභිවාහන ජනාධිපති සම්මානයෙන් පිදුම් ලැබුවේය. 1988 ජනාධිපති වර්ණයේදී එක්සත් ජාතික පක්ෂයේ නියෝජිතය වශයෙන් නම් කිරීම මේ ගමන් මගේ තව සම්දිස්ථානයකි. ප්‍රතිපත්ති අනුව මහජන පක්ෂයක් හැටියට දුප්පත් මහජන වෙනුවෙන් අත දෙන නායකයෙක් නායකත්වයේ පවරන අපි මහජනට අඳුරලා දෙනවා මෙන්න තමුන්නාන්සලගේ මිනිස්සෙක් එතුමා එන්නේ උන්නහගේ ප්‍රතිපත්ති උඩ උන්නහගේ ක්‍රියාව උඩ උන්නහගේ මහජනට දෙන ආදරය උඩ මේ ලංකාවේ රට අවුරුදු රාශියක් පාලනය කරපු දේශපාලන පක්ෂයේ එකම නියෝජ්‍ය හැටියටයි. දැන් මට පුළුවන්කම ලැබිලා තිබෙනවා පහුගිය අවුරුදු 11 තුල අපේ රජය ඇති කරපු මේ ශක්තිමත් පදනම උඩ නව සමාජයක් මේ රටේ ගොඩනගන්න. ඒ සමාජයේ මං ගොඩනගන්න බලාපොරොත්තු වෙන්නේ දුගී දුප්පත්කම පිටු දැකීමේ අපේ ජනගහණයෙන් භාගයක්ම
අන්ත දුගී භාවයේ ඉන්නේ. තමුන් නාන්සෙලා දන්නවා 70 ලක්ෂයක් විතර ආහාර මුද්‍ර වලින් ජීවත් වෙන්න. පස් දිනකින් යුක්ත පවුලකට මගේ හිතේ ආහාර මුද්‍ර වලින් අහිත රුපියල් 150ක් ප්‍රති 100ක් විතර ලැබෙන. කොහොමද ජීවිතාව ගෙන යන්නේ? වේලක් කෑවොත් අනිත් වේල කොහොමද කන්නේ කියලා දන්නේ නැහැ. ඇඟේ තියෙන ඇඳුම මාරු කරලා අඳින්න ඇඳුමක් නැහැ. ළමයි ඉස්කෝලේ ගියාම කලන්ත හැදිලා වැටෙනවා. මන්ද පෝෂණයෙන් පෙළෙනවා. එනිසා මම කල්පනා කළා විශේෂයෙන්ම මේ රටේ සාමය ඇතිකරන්නටත් දුගී දුප්පත්කම නැති කිරීම හුඟක් දුරට ප්‍රයෝජනවත් වෙන නිසා මගේ කාලය තුලදී මේ 70 ලක්ෂයක් අපේ අහිංසක ජනතාව ශක්තිමත් පදනමකට ගේන්න. ඒක කරන්න දැන් පුළුවන්කම තිබෙනවා. අපේ රජයේ පහුගිය අවුරුදු 11 දී වාරි මාර්ග දියුණු කළා, වෙළඳාම නිදහස් කළා, ඒ වගේම මහා මාර්ග දියුණු කළා. ওই විදිහේ වැඩපිළිවෙලක් උසස් තත්වයකට පත් කරපු නිසා අද දුගී දුප්පත්කම පිටු දැකීමේ වැඩපිළිවෙල සාර්ථක ලෙස කරන්න පුළුවනි. ජනසම්මතවාදයේ සුරකීමට කැප වූ ජනතාවට සිය ප්‍රණාමය පුද කළ ජනාධිපති ශ්‍රීමත් රණසිංහ ප්‍රේමදාස මැතිතුමා. අද එක්සත් ජාතික පක්ෂය මේ විදියට මේ සෙන්කඩගල පුරවරේ එක් රැස් වී සිටින්නේ කුමක් නිසාද? මුළු රටම අවිනිශ්චිත තත්ත්වයක පැවතියේදී උතුරේ දකුණේ ත්‍රස්තවාදී තර්ජනවල අඩුවක් නොමැතිව දැනෙන්නට විය. මහජනතාව අනේක විද අතුරු අන්තරාවන්ට මුහුණ දී තිබුණු අවධියක ජනාධිපති වර්ණයක් ප්‍රකාශයට පත් කෙරිණි. උතුරේ දකුණේ බලපෑතු ත්‍රස්තවාදී තර්ජන ගර්ජන